අදත් ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා The 10 ශ්‍රී ලංකා YouTube channel එකට. ඉතින් ඔන්න මගෙන් ගොඩක් අය රික්වෙස්ට් කරපු අලුත් වීඩියෝ සීරීස් එකක් තමයි මම අද පටන් ගන්න ලෑස්ති වෙන්නේ YouTube help කියලා. ඉතින් පාරිතිතෝඩේට ඒ වගේම කෝල් කරලා මැසේජ් කරලා මගෙන් යාළුවෝ ගොඩක් අහලා තියෙනවා කොහොමද YouTube channel එකක් කරන්නේ? මමත් YouTube channel එකක් කරන්න ආසයි. මට මේ දේවල් පුළුවන්. අන්න ඒ ශ්‍රේෂ්ඨයෙන් මට YouTube channel එකක් කරන්න ආසයි. ඒ වගේම මට දැනට YouTube channel එකක් තියෙනවා නමුත් views නැහැ. ඒ වගේම subscribers ලා එකතු වෙන්නේ නැහැ. ඔයා කොහොමද වැඩි දෙනෙක් බලන්නේ නැති වීඩියෝ වගේක් කරලා කොහොමද ඒවට views ගත්තේ? chess වගේ දේවල් ලංකාවේ මිනිස්සු වැඩි බලන්නේ නැහනේ. education දේවල් බලනවා අඩුයිනේ. නමුත් කොහොමද ඔයා මේ විදිහට subscribers ලා එකතු කරගත්තේ? views ගත්තේ? ඔයා සල්ලි දීලාද මේවා කරේ? අන්න ඒ වගේ ප්‍රශ්න ගොඩක් ඇහුවා. අන්න ඒවට මම උත්තර දෙන්න ලෑස්ති වෙනවා තමයි මේ සීරීස් එක පටන් ගන්න හිතුවේ. ඉතින් ඒ වගේම තව පුංචි දෙයක් මතක් කරන්න ඕන. chess ඉගෙන ගන්න, study tips ඉගෙන ගන්න මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න අය බය වෙන්න එපා. මම ඔයාලගේ වීඩියෝ, ඔයාලට අදාළ වීඩියෝ මම නවත්තන්නේ නැහැ. ඒවා දිගටම කරනවා. ඊට අමතරව තමයි මම මේ අලුත් සීරීස් එක පටන් ගත්තේ. ඒ නිසා වැරදි වැටහීමක් ඇති කරගන්න එපා. දැන් මම chess සීරීස් එක ඉවරයි, study tips සීරීස් එක ඉවරයි. දැන් යන්නේ YouTube සීරීස් එකේ. ඒ හින්දා ඒ සීරීස් ඉවරයි කියලා හිතන්න එපා. මම ඒවා දිගටම කන්ටිනියු කරනවා. ඒ නිසා ඒවට බය වෙන්න එපා. හරි කොහොම නමුත් අන්න ඒ හේතුව නිසාම මම මේ ළඟදී කමියුනිටි ටැබ් එක හරහා පොඩි ඡන්දයක් තිබ්බා මේ YouTube සීරීස් එකක් ඔයාලට ඕනද එපාද කියලා. ඉතින් මම මේ වීඩියෝ එක හදන වෙලාව වෙද්දි 78ක් YouTube සීරීස් එකට කැමැත්ත පළ කරලා තිබුණා. ඒ වගේම 122ක් මේ සීරීස් එකට අකමැත්ත පළ කරලා තිබුණා. මොකද channel එක ඇත්තටම මගේ කිව්වට දැන් යම්කිසි audience එකක් හැදිලා ඉන්නේ. ඒ නිසා මේ channel එක දැන් ඔයාලගේ. ඒ නිසා මට අවශ්‍ය විදිහට මේ channel එකට වීඩියෝ දාන්න බෑ. මොකද ඒක රටාවකට හුරු වෙච්ච audience එකක් ඉන්නේ. ඉතින් ඒ නිසා තමයි මම මේ විදිහට ඡන්දයක් තිබ්බේ. ඉතින් ඒකෙදි 122ක ප්‍රමාණයක් තමයි අකමැත්ත ප්‍රකාශ කරලා තිබුණේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ සීරීස් එක පටන් ගත්තට පස්සේ ඒ 122නුත් 10%ක්වත් YouTube channel එකක් හදන්න පෙළඹෙයි කියලා. ඉතින් ඒ වගේම ඉතුරු 112 දැම්ම පෙළඹෙන්න එපා. බොහෝ විට ඒ 122කින් 112ක් විතර ඉස්කෝලේ යන නංගිලා මල්ලිලා වෙන්න ඇති. ඉතින් ඒගොල්ලෝ ඉස්සරෝම ඉගෙනගෙන ඉන්න. පස්සේ පුළුවන් ඔයාට මේ වගේ බාහිර දේවල් කරන්න. ඔයාලා හොඳට ඉගෙනගෙන හොඳ දැනුමක් ලබාගෙන හොඳට දියුණුවන්ට පස්සේ පුළුවන් ඔයාට මේ වගේ අමතර වැඩ කරන්න. සමහරට අපිටත් වඩා හොඳ YouTube channel එකක් හෝ බාහිර දෙයක් කරලා ඔයාට සාර්ථකත්වයක් ලබන්න පුළුවන්. ඒ නිසා ඒ 112 ගැන මේ වීඩියෝ සීරීස් එකට මම ලොකු සැලකිල්ලක් දක්වන්නේ නැහැ. නමුත් 10%ක් විතර ඉන්නවා යම් හැකියාවක් තියෙනවා. නමුත් කම්මැලිකමට YouTube channel එකක් නොකර ඉන්න අය. අන්න ඒ අයත් මගෙත් එක්ක එකතු වෙයි කියලා මම හිතනවා. එතකොට ඇත්තටම channel එකෙන් 88ක් පමණ ප්‍රමාණයක් මේ සීරීස් එකත් එක්ක එකතු වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. සරල හැඳින්වීම ඇති. අපි යමු අද වීඩියෝ එකේ වැඩි විස්තර කතා කරන්න. ඇත්තටම YouTube කියන්නේ මොකක්ද? YouTube වලට එක එක අර්ථ දැක්වීම, එක එක විස්තර ਵਿਚාරයන් තියෙනවා. මගේ අදහස අනුව YouTube කියන්නේ දක්ෂයෙකුට හොඳ වේදිකාවක්. ඔයා දක්ෂයෙක් කියලා හිතන්න. ඔයා දක්ෂයෙක් නම් බොහෝ විට ඔයාගේ දක්ෂතාවය දන්නේ ඉස්කෝලේ අය. එහෙම නැත්නම් ඔයා ජොබ් එක කරන තැන අය. මෙයා ගොඩක් දක්ෂයි කියලා දන්නේ ජොබ් එක කරන තැන අය. එහෙම නැත්නම් ඔය ගමේ අය, අහල පහල යාළුවෝ, මිතුරෝ ඒ වගේ අය තමයි දන්නේ ඔයා දක්ෂයෙක් කියලා. නමුත් YouTube හරහා ඔයාට පුළුවන් මුළු ලංකාවටම මුළු ලෝකෙටම ඔයාගේ දක්ෂතාවය එළියට අරන් යන්න. සහ ඔයාට ඒ තුලින් සාර්ථකත්වයක් ලබන්න පුළුවන් මෙන්න මේ YouTube හරහා. දෙවෙනි කාරණේ තමයි YouTube කියන්නේ දැනුම ගබඩාවක්. ඉතින් අපිට ඕන දෙයක් බොහොම ෂණිකව සර්ච් කරලා හොයා ගැනීම හැකියාවක් දෙන මේ YouTube හරහා ඔයා නොදන්න දේවල් ටියුටෝරියල් විදිහට හරි එහෙම නැත්නම් ඔයා ඉන්ටරෙස්ට් දේවල් ඔයාට ඕන විදිහට සර්ච් කරලා මේව හොයාගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ වගේම එහා සම්බන්ධ ඇති තරම් වීඩියෝ ප්‍රමාණයක් මේ YouTube එකේ තියෙනවා. ඒ නිසා ඔයාට දැනුම එකතු කරගන්න හොඳ දැනුම ගබඩාවක් තමයි මේ YouTube කියන්නේ. ඒ වගේම ඔයා දන්න දැනුම වෙනත් අයට බෙදන්න පුළුවන් හොඳ ස්ථානයක් තමයි මේ YouTube කියන platform එක. ඊළඟ කාරණේ තමයි ඔයාටම කියලා සුළු හෝ ව්‍යාපාරයක් තියෙනවා. ඔයාටම කියලා වෙනම brand එකක් තියෙනවා නම් අන්න ඒක famous කරන්න, ඒක ප්‍රසිද්ධ කරන්න හොඳ තෝතැන්නක්, හොඳ platform එකක් තමයි මේ YouTube කියන්නේ. උදාහරණයක් විදිහට මම කියන්නම්. මම ඉගෙන ගන්න ඉංජිනේරු ශාස්ත්‍රයේනේ. ඒ නිසා මම සරල උදාහරණයක් ගන්නම්. මගේ නම රවිදු. ඉතින් මම රවිදු කන්ස්ට්‍රක්ෂන් කියලා ව්‍යාපාරයක් අරගෙන යනවා. ඉතින් මේ විදිහට ගෙවල් දොරවල් හදනවා, පාරවල් තොටවල් හදනවා. ඉතින් මැෂින්ස් තියෙනවා. මේ විදිහට මගේ ව්‍යාපාරය තියෙද්දි මෙවැනි ව්‍යාපාරයක් ලංකාව පුර ඇත්තටම මට හිම ව්‍යාපාරයක් නැහැ. මම මේ සරල උදාහරණයක් ගන්න. ඉතින් රවිදු කන්ස්ට්‍රක්ෂන් කියන එක මට ලංකාව පුරාම යවන්න ඕන නම්
මට පුළුවන් මේ YouTube channel එකක් හරහා මේ දේ කරන්න. රවින්ද්‍ර කන්ස්ට්‍රක්ෂන් කියලා YouTube channel එකක් පටන් ගන්නවා. ඊට පස්සේ මේකෙන් කරපු වැඩ මේ බිල්ඩින් එක හැදුවා, මේ විදිහට පාරවල් හදලා දිනවා, මේ වගේ මැෂින්ස් ප්‍රමාණයක් තියෙනවා, මේ වගේ ඉන්ජිනේරු ප්‍රමාණයක් එකතු වෙලා දිනවා මේ කම්පැනිට. අන්න ඒ වගේ දේවල් ප්‍රචාරය කරන්න පුළුවන්. මම මේ සරල උදාහරණයක් ගත්තා ඉන්ජිනේරු ශාස්ත්‍රයෙන්. මේ විදිහට වඩ පුළුවන් ඔයාගේ හොටෙල් ශාස්ත්‍රයෙන්. එහෙම නැත්නම් ඔයා ඕනම ශාස්ත්‍රයකින් ඔයාගේ ව්‍යාපාරයක් මේ YouTube channel එක හරහා ප්‍රමෝට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඊළඟ කාරණේ තමයි මේ YouTube හරහා ඔයාට ඔයාගේ රැකියාවට අමතරව යම් මුදලක් හොයා ගැනීම හැකියාව තියෙනවා. හරි විදිහට YouTube කරොත් ඔයාට පුළුවන් අමතර ආදායමක් අමතර මුදලක් ලබන්න. ගොඩක්ම සාර්ථක විදිහට හොඳ හැකියාවක් ඔයාට තියෙනවා. ඔයාට පුළුවන් ඔයාට අසීමිත විදිහට මුදල් උපයන්නත් පුළුවන් ප්ලැට්ෆෝම් එකක් තමයි මේ YouTube කියන්නේ. බොහෝ විට මම නම් අනුමත කරන්න ඔයාගේ සාමාන්‍ය රැකියාවට අමතරව අමතර දෙයක් විදිහට විනෝදාංශයක් විදිහට YouTube කරලා ඉන්කම් එකක් ලබා ගන්න එක තමයි හොඳ කියලා. ඔන්න YouTube ගැන මම අද සරල හැඳින්වීමක් කරා. මම හිතන්නේ YouTube ගැන අවබෝධයක් තියෙන අයට හා නැති අයට කියන දෙගොල්ලටම හොඳ දැනුමක් ලැබෙන්නේ නැති YouTube කියන්නේ මොකක්ද කියලා මගේ අදහස අනුව තමයි මම විස්තර කරේ. තවත් කෙනෙකුට මේ අදහස වෙනස් වීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මම පොන්චි ඉල්ලීමක් කරනවා. ඔයාලට දැනටමත් පොඩිවට හරි YouTube channel එකක් තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. මෙහෙම channel එකක් මට තියෙනවා. මම කරනවා කොහොමද මේ විදිහට මේක සාර්ථක කරගන්නේ මම උදව් කරන්නම්. ඒ වගේම අලුතෙන් YouTube channel පටන් ගන්න හිතුණා නම් මේ වීඩියෝ එකෙන් පස්සේ ඒකත් ඔයා කමෙන්ට් කරන්න. මම ලෑස්ති ඔයාලට මේ ගැන උදව් කරන්න. ඉතින් මම subscribers 2000 දිත් පොඩි tag එකක් දුන්නා YouTubers-ලාට. මගේ comment tab එක හරහා මම නොමිලේම share කරලා දුන්නා ඔයාලගේ channel. ඉතින් මට පුළුවන් මේ විදිහට ඔයාලට උදව් කරන්න. ඉතින් මම YouTube පටන් ගන්නකොට මට මෙහෙම කවුරුත් උදව් කරන්න හිටියේ නැහැ. ඉතින් මම මේ සීරියස් එකෙන් ඔයාලට උදව් කරන්න ලෑස්ති. ඉතින් ඇත්තටම මේ විදිහටත් මම ඔයාලට කියලා දෙනවා වගේ YouTube ගැන මට කියලා දෙන්න කවුරු හරි හිටියනම් මම මේ දැන් තියෙන තත්ත්වෙට YouTube channel එක ගන්න මට මාස 8ක් 9ක් වගේ ගියා. නමුත් ඔයාලට මම කියලා දෙනවා වගේ කවුරු හරි මටත් කියලා දෙන්න හිටියනම් මම මේ විදිහ YouTube channel එක මාස 3කින් වගේ මේ දැන් තියෙන තත්ත්වෙට ගැනීමේ හැකියාව තිබුණා. අන්න ඒ නිසා මේ වීඩියෝ සීරීස් එක දිගටම රැඳිලා ඉන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. රයිට් එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකක් අරගෙන මම ඔයාව හම්බෙන්න එන්නම්. එතකන් ඔබට සුබ දවසක් ජයග්‍රාහී දවසක් ප්‍රාර්ථනා කරනවා.